හොඳයි. ඒ අපේ දිය රට, අපි ජීවත් වෙන රට, අපි ආදරය කරන රට ඉතාලි ජාතික ගීයයි ඒ වාදනය වූ ඉතාලි ජාතික ධජය සෙවීමෙන් අනතුරුව. මීළඟට අපේ ආරාධනය TNE Lions එම සංකේතාත්මක ධජය ස්කියෝ කණ්ඩායමේ ඒ ධජය විවෘත කරන්නට සජිනි මහත්මයාටයි හොඳ අත්පිඩියක් අපි තාලෙට 3යි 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 ඒ විදිහට අපි දෙමු. 1 2 3. හොඳයි, මීළඟට TNE Lions ධජය විවෘත කරමින් ඒ ධජය පීත පටිය කැපීමට සාගරි මහත්මියටයි ආරාධනය. අපි හොඳ ඒ අත්ප්‍රසන්නය ලබා දෙමු. හොඳයි, මේ ධජය විවෘත කරනවා සාගරි මහත්මිය. හොඳයි, ධජ විවෘත කරමින් අපිට සහයෝගය දක්වූ අපේ හිතවතුන්ට අපේ විශේෂ ස්තුතිය පුද කරනවා. අප සමග සම්බන්ධ වුණාට ගොඩාක් ස්තුතියි. එහෙමනම් මීළඟට ක්‍රීඩා පිටිය විවෘත කිරීමයි අපිට තිබෙන්නේ. හොඳයි, ක්‍රීඩා පිටිය විවෘතයි. දැන් තරගය ආරම්භ කිරීමට අප සියලුම කටයුතු සූදානම්. කණ්ඩායම් දෙකේ නියමුවන් දෙදෙනා ක්‍රීඩා පිටිය මැදයට ගොස් කාසිය වාසි ගැනීම සඳහා කණ්ඩායම් දෙකට දාලා ගියා.